හිලෝ අයිබෝ ඒවා යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට ඔන්න අදත් RNJ Business Hub අපේ channel එකෙන් ඔයාලට වටින කියන business idea එකක් අරන් ඔයාලට කියලා දෙන්න යන්නේ අතේ සල්ලි නැතුව ඒ කියන්නේ සතයක්වත් ආයෝජනය නොකර ඔයාලට තුන්වෙනි පාර්ශවයක් වෙලා mobile phone එකෙන් කරන්න පුළුවන් අතරමැදි ව්‍යාපාර අවස්ථාවක් ගැන. ඉතින් මේ ව්‍යාපාරයේ තියෙන වාසිය තමා ඔයාලට මේ ව්‍යාපාරය සඳහා මූලික ප්‍රාග්ධනය සේවා ස්ථානයක් ඒ කියන්නේ මිනිස්ත්‍රමයවත් අවශ්‍ය කරන්නේ නැහැ. ඔයාට කොටින්ම අවශ්‍ය කරන්නේ unlimited call package එකක් විතරයි. එකට හරියන unlimited call package එකක් එක්ක ඔයාලට free data package එකකුත් හම්බ වෙනවා. එහෙනම් අපි දැන් බලමු පියවරෙන් පියවර මේ වැඩේ පටන් ගන්න කොහොමද කියලා. එහෙනම් ඉතින් යාළුවනේ අපේ මේ වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවොත් මේ ව්‍යාපාරය ගැන හොඳ අදහසක් ගන්න ඔයාලටත් පුළුවන් වේවි. Google ගිහින් rent a car service provider ශ්‍රී ලංකා කියලා Google එකේ search කරගන්න. එතකොට ඔයාලට ලංකාවේ තියෙන හුඟක් rent a car service company වල numbers එයි. මගේ අදහස නම් අහලා පුරුදු නැති ලොකු company නැතුව පොඩි company තුනක number අරගෙන ඒ number තුනට call කරලා මෙහෙම කියන්න. මම tour agent කෙනෙක්. මගේ clients ලා වගේක් එනවා ලංකාවට. මට කොළඹ ඉඳන් අනුරාධපුරටත් කොළඹ ඉඳන් කැන්ඩි වලටත් කොළඹ ඉඳන් නුවරඑළියටත් යන්න ඕගොල්ලෝ ගාව තියෙන packages වල quotation මට එවන්න. එහෙම මේ එවන packages දවස් 2 දවස් 3 වගේ packages වල quotations උත් එවන්න කියන්න. ඒ වගේම සාමාන්‍යයෙන් යාළුවනේ මේ වගේ tour එකක් යන්නේ ගොඩක් වෙලාවට KDH flat roof එකක් නැත්නම් KDH high roof එකක. මේක ගන්නකොට යාළුවනේ with driver ඒ වගේම ගොඩක් වෙලාවට one day tour වලට පැයට ඒ කියන්නේ hours වලට ඕගොල්ලොන්ට packages තියෙනවා. ඒ packages වල details එවන්න කියන්න. ඔයා කියන්න මගේ tours වල business දෙන්න. මටගේ package එකෙන් 15%ක commission එකක් ඕනේ කියන්න. එහෙම කැමති වෙන rent a car company වල ඕනත් එක්ක ඔයාගේ commission එක negotiate කරගන්න. ඒ කියන්නේ හරියටම කතා කරගන්න. tour එක set කරලා tour එක යන දවසේ ඔයාගේ payment එකෙන් භාගයක් ඔයාගේ account එකට දාගන්න. tour එක ඉවර වුණාම ඉතුරු භාගෙ දාන්න කියන්න. ඔයා කියන්න ඔයා genuine විදිහට මේ වැඩේ කළොත් business දිගටම දෙනවා කියන්න. ඔයාගෙන් අහයි කොයි කාලෙද ඔයාගේ clients ලා ලංකාවට එන්නේ කියලා. එතකොට ඔයා හැමතිස්සෙම 2 weeks gap එකක් තියන් කියන්න. සති 2කින් එනවා කියලා. ඔයා මේ වගේ ඔයාගේ වැඩේට කැමති ඔයාට වැඩි කමිෂන් එකක් දෙන්න rent a car company 3ක් තියාගන්න. මොකද ඔයාට බිස්නස් එකක් ආවහම ඔය තුනෙන්ම කොටේෂන් 3ක් අරන් ඔයාට ලාභ කොටේෂන් එක තෝරගෙන බිස්නස් එක එයාලට දෙන්න පුළුවන්. ඉතින් ඔන්න අපේ ලේසිම වැඩේ ඉවරයි. දැන් අපි යමු අපේ ඊළඟ පියවරට. ඊළඟ පියවරේදී ඕගොල්ලන්ට දැනගන්න පුළුවන් මේ ව්‍යාපාරය කොයි විදිහටද සාර්ථකව දියත් කරන්න කියලා. ඉතින් ඔයාලා කල්පනා කරනවා ඇති කස්ටමර්ස්ලා මේකට දැන් කොහොමද හොයාගන්නේ කියලා. ඔව් ඉතින් යාළුවනේ ඒකත් දැන් තාක්ෂණෙත් එක්ක ගොඩක් ලේසි. මොකද AI තියෙන නිසා ඔයාලට පුළුවන් prompt එකක් යොදාගෙන AI වීඩියෝ එකක් හදාගන්න. ඒ වගේම ඔයාට පුළුවන් මේ AI වීඩියෝ එකෙන් ඔයාගේ නම කසුන් කියලා හිතන්නකෝ. මේ කසුන් කියන නම දාලා කසුන් rent a car service කියලා voice කරන්න. ඉතින් හොඳ ඇට්‍රැක්ටිව් වීඩියෝ එකක් ඒ කියන්නේ හොඳ ආකර්ශනීය වීඩියෝ එකක් හදලා ඕගොල්ලොත් මේ විදිහට ළඟ තියාගන්න. ඒ වගේම Canva, Photoshop වගේ tools use කරලා ඔයාගේ rent a car company එකේ details ආකර්ශනීය විදිහට දාලා ලස්සනට හදාගන්න. ඉතින් යාළුවනේ මේ වගේ AI videos post හදන විදිහ දන්නේ නැත්නම් YouTube එකේ search කරොත් ඕනි තරම් මේ වගේ videos කොයි විදිහටද ඕගොල්ලන්ට හදන්නේ මේ වගේ post කොයි විදිහට හදන්නේ කියලා ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි ඊළඟ පියවරට යමු. ඊළඟට ඕගොල්ලන්ට පුළුවන් social media platforms වල ෆ්‍රීම ඔයාගේ business එකේ videos දාන්න. මුලින්ම ඔයාගේ post එක FB එකේ marketplace ගිහින් ad එකක් විදිහට place කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් FB එකේ search කරන්න මෙන්න මේ විදිහට. උදාහරණයක් විදිහට ඔයා ඉන්නේ කොළඹ කියලා හිතන්න. කෝට්ටේ අපි, කොළඹ අපි, කොල්ලුපිටිය අපි වගේ ඔයාට පුළුවන් මේ විදිහට ඔයා ඉන්න ප්‍රදේශයේ අනුව මේ වගේ groups follow කරන්න.
ඒ වගේම පිටරට ඉන්න අයව දැනුවත් කරන්න USA අපි, ලන්ඩන් අපි, කැනඩා අපි වගේ පිටරට ඉන්න ලංකාවේ අය ගැවසෙන මේ වගේ Facebook group වලත් දවස ගානේ ඔයාගේ පෝස්ට් එක පේස්ට් කරන්න. පිටරට ඉන්න ලංකාවේ අය ටුවර් එකකට ලංකාවට ආවහම ඔයාගේ මේ පෝස්ට් එක බලලා ඔයාව ඩිරෙක්ට් මේ විදිහටම කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ලංකාවේ ගෲප් වලත් මේ විදිහටම පේස්ට් කළොත් ඔයාට දිගින් දිගටම බිස්නස් අනිවාර්යෙන්ම එන්න පුළුවන්. සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වල ඉතාම ජනප්‍රිය ඇප් එකක් වෙන TikTok සමාජ මාධ්‍යෙත් ඔයාලගේ නමින් කම්පැනි එකක් ඕගොල්ලොන්ට පටන් ගන්න පුළුවන්. කරලා ඔයාට තව තවත් බිස්නස් වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ ඕගොල්ලොන්ට පුළුවන් WhatsApp group වල ස්ටේටස් වල ඔයාගේ ට්‍රැවලින් කම්පැනි එකේ පෝස්ට් දිගටම ෂෙයා කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ මහන්සියට අපිට අනිවාර්යයෙන්ම බිස්නස් එකක් හම්බුණා කියමුකෝ. ඔයා කියන්න සර් නැත්තම් මැඩම් මට පැය භාගයක් දෙන්න. මං හොඳ කොටේෂන් එකක් මම මැඩම්ට හරි සර්ට හරි එවන්නම්. ඉතින් ඊළඟට කරන්න තියෙන්නේ ඔයා හොයාගත්ත රෙන්ට් කාර් කම්පැනි තුනෙන් කොටේෂන් 3ක් ගන්න. එයාලගේ ඩීටේල්ස් ඊට පස්සේ අයින් කරලා ඒ කියන්නේ කන්ටැක්ට් නම්බර්ස් ඇඩ්‍රස් අයින් කරලා ඔයාට තියෙන්නේ ඔයාගේ ඒ කොටේෂන් එකෙන් ලාභ වැඩියෙන්ම ලැබෙන කොටේෂන් එක නැත්තම් කස්ටමර්ටත් ලාභ කොටේෂන් එක තෝරගෙන කස්ටමර්ට WhatsApp කරන්න. ඊපස්සේ මේ කොටේෂන් එකට කස්ටමර් කැමති වුණා කියමුකෝ. ඊට පස්සේ රෙන්ට් කාර් එකේ එක්කෙනාට කියන්න මේ වෙහිකල් එක රෙඩි කරන්න කියලා. මොකද දැන් කස්ටමර් දැන්ටමත් ඔයාට මේ බිස්නස් එක කන්ෆර්ම් කරලා ඉවරයිනේ. ඊට පස්සේ ටුවර් එක යන දවසේ උදේම නැත්තම් කලින් දවසේ කස්ටමර්ගේ කන්ටැක්ට් එක රෙන්ට් කාර් කම්පැනි එකට දෙන්න. ඊට පස්සේ මේ ටුවර් එක යන්න කලින් අනිවාර්යයෙන්ම ඔයා ඔයාගේ කස්ටමර්ට කතා කරන්න. කතා කරලා අහන්න ඩ්‍රයිවර් කෝල් කළාද කියලා. ඊට පස්සේ කස්ටමර්ගේ කන්ෆර්මේෂන් එකත් එක්ක ඔයාට පුළුවන් ඔයාගේ ට්‍රැවල් කම්පැනි එකෙන් ඔයාගේ කමිෂන් එකෙන් හාෆ් පේමන්ට් එකක් ඉල්ලගන්න. ඊට පස්සේ ටුවර් එක ඉවර වුණාම ඔයාට පුළුවන් පේමන්ට් එකේ ෆුල්ම ඉල්ලගන්න. ටුවර් එකෙන් පස්සේ කස්ටමර්ට කතා කරලා ටුවර් එකේ විස්තර අහගන්න ගමන්ම ටුවර් එකෙන් පස්සෙත් ඔයාට අනිවාර්යෙන්ම බිස්නස් දෙන්න කියන්න. මොකද අපි අපේ කස්ටමර්ට හොඳ කස්ටමර් සර්විස් එකක් දුන්නොත් තමයි අපිට දිගින් දිගටම මේ කස්ටමර් ඔයාට බිස්නස් දෙන්නේ. ඒ වගේම ඔයාට පුළුවන් මේ ටුවර් එක ඉවරුණාට පස්සේ ඔයාගේ WhatsApp එකෙන් thank you note එකක් කස්ටමර්ට යවන්න. හොඳ කස්ටමර් සර්විස් එකක් දුන්නොත් අනිවාර්යෙන්ම මේ කස්ටමර් තව ටුවර් එකක් එක්ක ඔයාට අනිවාර්යෙන්ම කෝල් කරයි. ඉතින් මෙන්න මේ විදිහට ෆෝන් එකෙන් ටුවර් එකක් ඕගනයිස් කරලා හොඳ අමතර ආදායමක් ඔයාටත් ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මේ වගේ වටින කියන වීඩියෝ එකක් අරන් ඊළඟ පාර ඕගොල්ලෝ ගාවට එනකම් ඕගොල්ලොන්ට සුබ සතියන්තයක්. ඒ වගේම ඕගොල්ලෝ අපිව දැනටමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න. මොකද අලුත්ම වීඩියෝ එකක් දාපු ගමන් ඕගොල්ලෝ ගාවටම මේ වීඩියෝ ගෙන්න ගන්න පුළුවන්.